ਐਡੀ ਦੰਦਾਰ ਦਾ ਨਾ ਕੋਈ ਸਿਟੀ ਦੰਦਾਰ ਨਾ ਦੱਲੇ ਦਾ ਨਾ ਹੈ ਯਾਰ ਗੱਲ ਆਈ ਰਿਜਾ ਮਕੋ ਵੇਨੇ ਆਮੋ ਡਬਲਯੂ ਰਿਜੀ ਯਾ ਰਦਰ ਮੈਟੇ ਨੇ ਨੇ ਮਨੇ ਚੱਲੇ ਆ ਲੋ ਆਮ ਦਾਨੇ ਲੱਗ ਗਿਆ ਬਲੇ ਦਾ ਵਾ ਮਾਰੇ ਕਿਲੋ ਮਾਰੇ ਕਿਲੋ ਮਾਰੇ ਕਿਲੋ ਮਾਰੇ ਕਾਵਾ ਤੁਸੀਂ ਅੰਡ ਪਾ ਜਾਂਦਾ ਆਪਣੇ ਓਪਨ ਏਰੀਆ ਇੰਨੇ ਪਾ लुका बड़ा सिंगा भाई अगो अब एक एक क्रिया भी कर रहा अभी गन ना उड़ा सब हाय रुसिया हाय लाइव एक बलागन आप कैसे करने वाले हैं बोरा आप इतना भी बोरा ओलु पालम දැනුත් ලැග් වෙනවා නම් සෝරි වොයිස් එන්න ඕන ආයෙ හෙට තමයි ලයිව් දාන්න වෙන්නේ ආයෙ වන් ලැග් වෙනවා නම් ඔබ නුවර එනවා නම් කියහන් මම ඔබේ මිස්සේ නම් එකේ වන්න අපි නුවරෙන් නැහැ අපි මේ සතියේ එනවා පොළොන්නරු ඊට පස්සේ ඩ්‍රින්ක් වෙනවා ඩ්‍රින්ක් වෙනවා ඩ්‍රින්ක් වෙනවා ඊට පස්සේ අපි ඩ්‍රින්ක් වෙනවා ඉස්ලාම් පොළොන්නරු එනවා මේ සැටර්ඩේ ඊට පස්සේ මාවලක් ගිනව මේ මම බෑකප් එකක් විතර ඉන්න පිටිපස්සේ මොකද මගේ ස්ට්‍රීම් PC මේ PC මැෂින් එක අපිටරාන හරි දැන් නම් ලැග් එක හරි බං ගියලා දිනා ඉතනෝනි බොරයි අදත් ආදරේ කියලා දිනා බොරයි ලෙල කියලා දැන් ටිකක් හොඳයි බං කියලා දිනා දැන් ටිකක් නෙමෙයි දැන් හොඳ වෙන්න ඕනේ පොක්ක මට කනට වුරුත් නෑ බං මට ස්ට්‍රීම් ලැබ් එකේම සවුන්ඩ් එක මටත් දැනෙනවා බරුසියා අර නොටිෆිකේෂන් නේම දැන් අවුලක් නැහැ සවුන්ඩ් ඇහෙනවා කීස් ඔබන සද්දෙත් හොඳයි හොඳයි දැන් හරි ප්‍රෝ කියලා දිනා දැන් හරි කියලා දිනා ආදරේ අපෝ ලැග් බං ලැග් ලැග් මේ මේකේ ෆියුල් නැහැ මේකේ ෆියුල් නැහැ පට්ට ලැග් 200 නම වගේ පින් එක මම පින් නේන අවුල නැහැ මම PC එක මේ වුණා මේ ෆ්‍රීස් වෙනවා බා ප්‍රොසෙස් එක යනවා වැඩි अटे ऐ बा उठे हेड टैग कर लाने दी बा तुसी वो किल्ले करनी वो किल्ले करनी नेता कहाँ हो माँ तुसी कितने एक नोक AWM मगे AWM मगे दोपहर तुसी आ मगे AWM मगे सुपर ෆ්‍රීස් වුණා. මේ පිට්ටනියක පිට්ටක් මෙයා වුණා නම් මං කුඩ ගහලා. දෙන්නෙක් ඉන්න උඩ දෙන්න ලොක්කලා ගෑමි ડોක්ටර් ගමන් යන්න ඕනලු යන්න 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 දෙන්නෙක් ડોක් දෙන්නෙක් ડોක් දෙන්නෙක් ડોක් යමල්ලා දෙන්නෙක් ડોක් හලයන් හලයන් මර රෂයට යන්න වෑරුසියා මට තව එන්න වගේ රෂයට යන්න බෑ ඉවරයි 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 අම්මෝ උඩට ගාඩෝ අවදෙත් බා
මෙන්න මුගා ගන්න මේක දිනේ තියෙනවා මලත් AWM ටිකක් තියන්න බොක්ක ඇමෝ ටිකක් තිලිනේ හෙට උදේ මම හරවන්න වට මාව හෙට පොළොමේ යන්න උදේ මට ඇඳුම් ලැස්ති වෙලා තවද මොනවද දාගින්නේ කො ෂෝටක් දාන්න ෂෝට් හරියට දාගන්න මට ලයිව් ෂැට් එක හරියට පේන්නේ නැබා දැන් මාව තමයි ලැග් වෙන්නේ බොක්ක. දැන් ලයිව් එක ලැග් වෙන්න කැලිම මාව ලැග් වෙන්නේ. සෝන් එකේ ගියේ ගැහුවේ බා. සිරාවට එන වාහනයක් එන්නේ. පක්කෝ මම සෝන් එකේ නීටි බා. මං ගහනකොට සෝන් එකේ නීටි බා. වාහනයක් එන වාහනයක් එන්නේ යමයි යමයි යමයි. ආතල් සොයා නරුවේ දැක්කල් බලන් ඉන්නවා රිසි අපි මේ සෙනසුර දෙනවා IP ටැග් එකද බලන්න පිටික ජොයින් වෙන්න පුළුවන් IP ලේ මාවට කෝල්ටා කෝල් එක ගන්නත් උනේ බොරා අපි ට්‍රින්කෝ ගෙල් දිනා ආදරි මචං අපි එනවා බොරා කොළඹ යනකොට මාස්ක් එකක් දාන්න බොරා AWM හම්බ වුණ එක ඔළුව පාලම වඩෝ බොරා උඹේ වොයිස් එක මුතු වෙන්නේ පට්ට වෙනවා සෞ මචං මේ වගේ ඔරිජිනල් වොයිස් එකද ඇහෙන්නේ මෙච්චර දවසක් අර ලැප් එකේම මගුලේ අද අද තමයි ඇත්ත වොයිස් එක ඇහෙන්නේ මොකද මම බලන්න මේ මොකක් හරි කේස් එකද දන්නේ අර ගොර ඇලි මෙලෝ රහණක වොයිස් එක ඇහෙන්නේ අද අද තමයි මගේ ඇත්ත වොයිස් එක ඇහෙන්නේ බොයිස් ගණන් ගන්න එපා මගේ මේ ස්ට්‍රීම් PC එක මාරු කරපු නිසා මචං ඒකේ ඇලර්ට් බොක්ස් මම ඇලර්ට් බොක්ස් සවුන්ඩ් එක අඩු කරන්න නම් හොඳටම නැත්නම් කං කරච්චලේ මට අතමාරුයි ඔයලා දාපා දැන් ඔය වාහනේ ස්පීඩ් වැඩි වෙලා සිරාවට නිකෝලයි වේවිත් කියලා දිනා කං කිං ගන්නවා මේ හරි මචං ඒක හරි ගස්සන්න මම මේ මම ඇලර්ට් බොක්ස් එකේ සවුන්ඩ් එක අයින් කරන්න මොකද මේ මටත් අවුල් එක නෝ Yeah.
පුතාගේ සද්දෙත් ඇහෙනවා ඔබම් බොන්න ලබ්බද්ද වේයද අද එළියේ සද්දෙත් ඇහෙනවා මේ මයික් එකේ ඇහුලා මයික් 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 සවුන්ඩ් එක අඩු කරන්න මයික් සවුන්ඩ් එක මට කවයිද උඩින් උඩ බලන්න නම් මම සෙඩ් එක පැත්ත බලන්න මම සෙඩ් එක පැත්තෙන් කව එකක් දෙන්න මාව ෆ්‍රීස් වෙනවා බං බැක් වෙන රුසිය බැක් වෙන අඩේ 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 පාක් කොයි වටේම දානවා බා අඩෝ ලුකාලවා ලුකාලවා අයියෝ කාර ජරා මපුලේ ආවේ බං අත්තිරියයි බං ජරා මගුල නම් ආයෙ ගන්න එපා වහන්නේ මං ලයි වෙන්නේ මාව ප්‍රීස් වෙනවා බං මට ප්‍රශ්නකට යන්න බෑ මං හිටියද නැහ හිටියේ නැහ හරි මට තාම හදාගන්න බැරුව ඉන්නේ මේ ආරෝසිය මවුස් එක මේ මවුස් එකේ මයික් එකේ සවුන්ඩ් රෙඩි මේක හදාගන්න මේ යමුතුයි මේ නොයිස් රෙඩි එක හදාගන්නේ කොහෙන්ද බා software properties device microphone HD webcam USB microphone to USB මේක හරිද දැන් හරි වෙන්න ඕන බොයිස් desktop වල sound default දැන් බලන්න බොයිස් desktop එකේ sound අවුල්ද රුසිය මැච් එකක් දාපන් ඒකත් මූට තව 20යි අපි බලමු මට දැන් කියන්න බොයිස් අවුල් තියෙනවා නම් මේ එකේ මොකද මං තාම ලදරුවා මේ මැෂින් එකේ හරි බං දැන් එල හරි ෆන් දැන් අද නම් ලයිව් එක සුපීරි නෑ ලැග් නෑ වගේ කියලා තිනවා ආදරේ බොක්ක
අම්බූ බන් දැන් සුපිරි කලින් වගේ හයි ලක්තියා හොරාගේ M4 එක level 6 අපි ඉස්සනවා ඉතින් දැන් අර ඔය තියෙන්නේ අකෝ ලකන දැන් මේක ඩවුන් ගෑනි 99 හොරා ඔලු පළව ඩෙවිල් ඩීඑම් මවුස් DPI කීයද 1000 ජීජි කියන්නේ හරි තේරුම දාන්න එක කියපන් අවුලක් තියෙන්නේ මට රෂ් එකට යන්න බෑ බෝයිස් මගේ එකම් PC එකෙන් යනකොට CPU එක මම පෙන්වන්න තමයි මැෂින් එකේ CPU එක කෝබම් මේ මවුස් එක මේක චිකන් එකක් ඕනේ ඩක් වගේ පරණ ලව් එක කතාවක් කියපන්කෝ ඒවා මම පර්සනලි දේවල් මම කියන්නේ ඉතින් මේ මචන් CPU එක 100%යි මගේ මේ පැත්තේ ආදි කෙනෙක් ඉන්නවා සෙට් කරලා දෙන්නද බැලුවේ බ්‍රෝස් පට්ට ටැටෝ කියනවා තැන්කියු සෝ මච් ඩේමේජ් යකෝ බ්‍රෝ අද අවුල මොකක්ද අද අවුලක් නෑ මචන් අද මැෂින් එක හිර වෙනවා මේ මම එකම PC එකකින් අද ස්ට්‍රීම් කරන්නේ අද අනික මචන් AC එක නෑ මට මාව රාව රත් වෙලා තියෙන්නේ අද AC එක නෑ කැඩිලා පැනපන් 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 රුසි පැන මාව හිර වෙනවා ඩිලේක අසු කරලනේ ඩිලේ නෑ මචන් ඩිලේ එකක්වත් නෑ මගේ ඩිලේ නෑ පොඩ්ඩක්වත් රුස්සගේ මගේ ලයිව් එක දෙපැත්තෙන් දැම්මම ඉතින් හැක් ඕන්නෑ ESP වගේ තමයිද ඩිලේ නෑනේ දෙකෙම මරණ ගහන්න බෑ ඉතින් ලයිව් දාලා මෙහෙම ගන්න ලා හොඳයි නිකන් ඉන්නේ මම රුසියා මේඩ වරෙන් අපි මේ රුසි රුසියා උඹ විතරයි ඔය ඉන්නේ ගහන්න බෑ බං ගහන්න බෑ මාව හිර වෙනවා මාව ෆ්‍රීස් වෙනවා පේනවනේ බොයිස් මගේ ළඟ සෙට් එකක් ඉන්නවා මට ගහන්න බෑ අරුන් ගහනවා ඉතින් මම ඇංගිලා ඉන්නවා ඉතින් මට රෂ් එකට යන්න බෑ උඩා enemies ahead pin stable නෑ ඒක තමයි pin stable නෑ pin stable නෑ අඩේ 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 මාව හි ප්‍රීස් වෙලා තියෙන්නේ මගේ හෙල්ත් එක නේ මෙඩියන් නැද්ද ගහන්න බෑ බෝ ඉ මෙඩි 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 මෙඩියක් දාපියම් මාව හිර වෙනවා ඉතින් මට ගහන්න බෑ ප්‍රීස් වෙනවා
ඔබ හැක්දාලා නේද ගහන්නේ කියන කට්ටිය කියන්නේ උඹලගේ අම්මා බඩුවක් කියලා මං කිව්වොත් එහෙම පිළිගන්නවද නෑනේ අන්න ඒ වගේ තමයි ඔක්කොම මං හැක් ගන්නවා කියලා කිව්වා කියන්නේ ඉතින් ඒ වගේම තමයි ග්‍රැෆික් අඩු කරන්න එතකොට හරියයි ඉතින් හොඳම උදාහරණය ආය හන්නේ නෑනේ බං කියන හැමදේම පිළිගන්න මොඩියෝද බං මචෝ උඹේ PC එකේ වෛරස් එකක් ඇවි බලපං සෙමද කියලා අනේ නෑ බොරා ගේම් සවුන්ඩ් පොඩ්ඩක් වැඩි කරපන් බොරා හරි මම වැඩි කරන්නම් මචං එනෝ ඔය වෙන PC එකද නෑ මචං මේ මං සෙල්ලම් කරන PC එක පෙන්වන්නද මම මේ දෙන්නේ ලයිව් ෂැට් එක පිනා මෙන්න මේකෙන් තමයි ඔයාලා කියන Facebook එකයි YouTube එකයි මම ඔක්කොම කියවන්නේ ඉතින් ඔය දෙකම කියවන්නේ ඔන්න ඔය ලයිව් ෂැට් එකෙන් හරිද ඔය තියෙන්නේ ඒක Chrome එක ඕපන් කරන් ඉන්න එකෙන් මේ තියෙන්නේ ඔයාලට ලයිව් දෙන විදිහට මේ ලයිව් දෙන software එක මාගේ හරිද අපි ඔය එක එක්කෙනා වගේ ඩිගෝ දාලා windows caps එක ගහන්නේ නැහැ කෙලිම display caps එක ගහන්නේ මේ තියෙන display caps එක මේ ඉතින් ඔය තියෙන්නේ I got supplies. මේ දිනේ මේ දකුණු පැත්තේ දිනේ මචං දැන් මේ PC එකට මම display එක high කරා. ලැප් එකට high කරලා තිබ්බ display එක මේකටම high කරා. සපට මචං නැගි සමයි. ඉතින් ඔය එක මේ දිනේ මම ඔයාලට live දෙන විදිය මේ. මේ දිනේ sound අඩු වැඩි කරන තැන. මේ දිනේ. මේ දිනේ ඔයාලට ඔය cam එකේ අර මේවා දාලා තියෙනවා. ඉතින් මේක අයින් කරොත් මේක display එක අපිට off කරොත් ඔයාලට display එක නැති වෙනවා. වගේ මේක අයින් කරලා වෙබ් කැම් එක නැති වෙනවා. ආ ෆක් තුනයි එක නම්. ඔන්නෝම තමයි ওই ටික තමයි තියෙන්නේ ඉතින් මේ ඔක්කොම එකේ දුවද්දි ඔන්නෝම දුවනකොට ඔයෝ කොහොමද දුවන කර මෙන්න මෙහෙම තමයි මගේ මේ වේගය. කෑ ගන්නේ බොරා බ්ලැක් පොඩක් අවුල්. කැන්ඩිලා එක බ්‍රෝ. මේ දැක්කද? කැන්ඩිලා එක බ්‍රෝ. හයි ජේ. 100 100යි මයි මැෂින්. හයි කොෂි. ෆ්ලැග් ගහන මල්ලගේ ෆ්ලැග් ගන්නෑ බා. මට ක්‍රෝම් එක අනිත් එකෙන් ඕපන් කරගත්තා නම් චුට්ටක් කර ලැග් එක අඩු වෙනවා. ගහනවා. ඔයා ඕම ගායි මගේ ලැග් වෙන විදිහට පිස්සු හැදෙනවා සිරාට මොකෝ කේස් එක උඹ හැක් කිව්වද කවුර නෑ බං මේ උඹ හැක් ගන්නවා ඇත්තද කියලා ඉතින් මං ඒක ඉතින් හරි උත්තරේ දුන්නා අඩෝ AWM එක ඩූඩ් ඔය ඩූඩා නම් සෙට් නෑ බං ඔය ඩූඩා සෙට් නෑ බං ඊයේත් එහෙම AWM මං ප්ලේයර් හතරක් ගාලා මට ප්ලේයර් එක දුන්නේ නෑ බෝකව ගන්න එපා බං එලෝ පම බං ඔන්න මොන හරි කොටන්න යන්නේ බොරා වෙන මෙව්වන්ට කියලා වැඩක් නෑ බං ඔබ දාලා තියෙන්නේ අයි හෙවක් කිවි කියලා නැද්දකින්ද කියන්නේ සලුත් ලැප් එකට යන්න මා මාස්ටර් එම් එක මාස්ටර් ප්ලේ කර මගාව ලැප් එකේ ලැග් වුණත් ප්ලීස් සවුලක් නෑ ඔබේ ලයිව් එක බලන කියලා දෙන ආදරේ මචං රෙඩ්ඩරෝ අපි බලමු හෙට මං කැප්චර් කාඩ් එකක් ගන්නවා බෝක කැප්චර් කාඩ් එක ගත්තට පස්සේ රුසියා මට හෙට කැප්චර් කාඩ් එකක් හොයන්න ඕන බා යම තියේ දන්නේ කොළඹනේ බොයිස් කැප්චර් කාඩ් එකක් ගන්න ඔරිජිනල් කැප්චර් කාඩ් එකක් ගන්න මේ චයිනිස් ඒවා නැතුව කැප්චර් කාඩ් එකක් ගන්න තියෙන තැනක් ගන්න ඕන නම් කරුරේ අපේ ලයිව් එක බලන් ඉන්න මේ මට පුළුවන් නම් තැනක් කියන්න කොළඹ MCA එකේ හරි කොහේ හරි කමක් නැහැ කොළඹාවට කොළඹින් හැබැයි කොළඹින් ඒ දිනා මේ මට හොයලා ගන්න ඕනේ රුසියෝ ඉස්සරහ ඔය මයික් කැඩිච්ච කට්ටිය කතා කරන්නේ ඉන්නේ ඒ ආවමස් කොඩක් කිසි enemies ahead මම PC පෙන්වන්න අලුත් කැම් එකෙන් PC එක පෙන්වන්නකෝ ඉතින් මේ පෙන්නේ මේ දින් මේ තව කට්ටිය තව මොනවාරි ස්පෙක් කැම් තියෙනවනම් මේ මගේ වතුර බෝතලේ මේක තමයි මගේ PC එක මචං මේ මේක මෙහෙට කරලා පෙන්වන්න විදියක් නෑ මචං නැත්තම් මම PC එක පෙන්වන්න මට PC එක පෙන්වන්න විදියක් නෑ උඩ මේ ගහන් ඉන්නවා කියනවනේ උඩ ඔය මොනවත් නෑ මචං මේ මගේ කලින් ඔෆිස් එකේ ලෝගෝ එක උඩ තියෙනවා මේ ඔය මේ බලන්න මොනවාරි උඩ මොනවාරි තියෙනවාද කියලා
උඩ තියෙන ඔය ලයිට් එක මචං ඔය ලොකු ලයිට් එකක් මේ තියෙන මේ තියෙන ලොකු ලයිට් එක ඔය එයා පැත්තේ තියෙන වීදුරුව ඒකට මම කොළ පාට මේ ග්‍රීන් ස්ක්‍රීන් එකක් දාලා තියෙන්නේ ඔය උඩ දාලා තියෙන්නේ මචං CCTV එක මේ තියෙන මගේ ලෝගෝ එකමයි කලින් ඔෆිස් එකේ ලෝගෝ එක ඉතින් ඕක තමයි තියෙන්නේ ඕක තමයි ඉතින් පෙන්වන්න වෙන දෙයක් නැහැ ඉතින් මල්ලන පළමු Megan me venana me tiene capital hai char lo si ho visto il visto vivo non c'è sta parlando e dai che ti ho fatto un mega but avul gi adala mara kerapu joke ekata na ba mata avul gi nai me venana mai pc go din oka da mai pc go me din ani chem me avani den po me din green skin ne pass din තමා තියෙන්නේ මචං ඔය AWC උඹට රිසීව් එක හලෝ මචං උඩේ ශී කියන එක කොල්ලන්ට මැසේජ් දායි පරිසර අර ස්ලිව් හලෝ මචං ඕල් ලයින් කරන්න හරි ඔය පෙන්නේ ඉතින් මයි කොල්ලොන්ට ඉතින් හැමදාම ඉතින් අහනවා කරනවා යෙදිලා පෙන්නේ ටැටූ එක පෙන්නපන් ඒක පෙන්නන්නේ නැහැ ඒක විතරක් පෙන්නන්නේ ටැටූ අය පෞද්ගලික දේවල් කියන්න එපා. වේඩ ඕන දෙයක් පෙන්නන්න. හරි බං එල. මැසේජ් ඕනේ කියලා නම් ගන්න. හයියෝ සාන්ත. ඩෝඩ ඔතන ඉඳලා නේට් ගන්න පුළුවන්. ඒක සෝමස් ද ඩොනේෂන් ඩෝඩ නේට් ගන්න පුළුවන් ඔතන කැටිලා යන්නේ මේ මුල්ලට. නේට් පක්කොයි. නෑ බෝ. ගේම් එක ප්ලේ කරනකොට උඹේ අත් දෙක පේන්නේ නැහැ නේද? කැම්පින් බං රිසර් බොරයි කින්නේ කොහමද බං මල පයින්. හයි බොරා. කැම්පින් නෙමෙයි අප්පිගේ බං. හයි රිෂියා මොකෝ වෙන්නේ? හයි මිස්ටර් ටී PW එක ආවා bro get down boys. AW එක ආවා bro get down නෙමෙයි මසම් මම. මට ඕන නිසා මගේ ලව් එකේ මං කුණුවarp කියනවා. ඔයා මචං බලන්න එපා යන්න. ලංකාවේ ගැහුවා රුසි. ලංකාවේද ගැහුවේ? අලහංගුවල වල්පරය ගහපු කැත අපෝ ලැජ නැද්ද ඊමල්ක සල්ලි කාරයෝනේ නැගී සෝමස් ද මිස්ටර් මොනාල 2B ඊමා ඉන්ක ෆ්‍රෙන්ඩ් ඩියට් එක්ස් ද ඕපන් GL ද තියෙන්නේ ඩියට් එක්ස් තියෙන ඉස්සාව ඩොම්බි ඇටම් මම මේ මයික් එක අඩු කරා මයික් කරා මචං කරනවද බං ඔබ ඔ මචං මං යූස් කරා ඒකෙන් තමයි මේ කැප්චර් ඔක්කොම මගේ ක්වොලිටි ගොඩක් ඒ වගේ ඒ හින්දා enemies ahead අඩෝ ලයිව් එක තප්පරයක් අල්ලක් මේ ඩිලේ නැණි රුසියා 50 ඕ ලෙවල් තමයි මමත් 50 ඕ ලෙවල් මගේද නෑ නෑ මගේ බං ආ නෑ නෑ මේ ටිකක් ටිකක් ඕ මොකද කරේ ඩෝඩ ඔක්කොම ඇතුලේ රීලෝඩ් ගහපන් බැලලා බලලා ගහපන් අර මේ නොක් වෙලා ඉන්න එක එන අයියෙන් කියන්න එපා මේ සුදු පාට නැහැ මරල්ලේ කියන එක API ඉංගල YouTube බය කරලා දෙනා බයි බොක්ක මම ඒ ඔයා කියන જાතියකෙක් නෙමෙයි බොක්ක ඉතින් අකමැති නම් යන්න පුළුවන් උදේෂ් කුමාර ඉතින් මට අදාල නැහැ බොක්ක බයි බොක්ක බයි කියන තමයි තියෙන්නේ තව යන්න ඕන කට්ටිය ඉන්නවා නම් කියන්න මම දාන්නේ අපේ ලයිව් එක බලන්න කැමති කොල්ලොන්ට ඉඳ නිකන් මේ
ඉතින් අකමැති කට්ටියන්ට මම ලයිව් බලන්න දාන්න නැහැ. ඉතින් උඹලා ඩේටා කපාගෙන ඇවිල්ලා බොරුවට බලන්න එපා. මම බලන්න දාන්නේ දවස ගානේ මගේ ලයිව් බලන්න කොල්ලෝ සෙට් එකේ ඉන්න. ඒ කොල්ලෝ සෙට් එක වෙනුවෙන් ආදරේ කොල්ලෝ සෙට් එකක් ඉන්න අපිට. අන්න ගැසිලි අම්මෝ. මේ අකමැති උන්ට බලන්න පුළුවන් නම් වෙන මොකක් හරි ගිහිල්ලා වෙන වෙන සයිට් තියෙන ඒවයි ගිහිල්ලා බලලා ඉතින් කැහිල්ල අඩු කරගන්න පුළුවන්. ඔබ මොනා හරි මගෙන් බලාපොරොත්තු වෙන මොනා හරි මගෙන් ගේම් ප්ලේ විතරක් බලාපොරොත්තු වෙන්න මේ අනිත් ඒවා ටිදී වෙන වෙන සයිට් තියෙනවා ගිහිල්ලා බලන්න පුළුවන් ඕන කැටගරි එකකින්. ඒකනේ බා මුන්ට විකාර ඕන ඔය බැන බැන බලන්න ඕනේ නැහැ නේ අකමැති නම් ඔබලා ඉන්න ඕනේ මේ ගෑවිල දන්නවනේ. ඒ කියන්නේ බා මානසික ලෙඩ්ඩු බා. ඔය මේ අකමැති නම් මේ ගෑවිලදී බැන බැන ඉන්න ඕනද බා? මිස්ටර් පීටි රුසියා සම්පූර්ණ නම මොකද්ද? රුසිත් ඉමල්ක පෙරේරා. රුසියා ඔබ කන්ටැක්ට් කරා අලුත් දැදුමක් හම්බෙලා වගේ. මේ ගෑවිල මේක මට ගොඩක් කල් මට හම්බෙලා. ෆ්‍රීස් වෙනවා. ඒ බොරා කිල් කීපාරක් ඇව්වද බම් මොකක්ද ඔෆිස් එක මම කසින් මලන් මචං වෙබ් ඩිසයින් කරා මට වෙබ් ඩිසයින් මේ ඔෆිස් එක ගන්න කියලා දාලා වෙබ් ඩිසයින් කරා මට කරන්න එපා පීටි ස්ටැම් කරන්න එපා වෙබ් ඩිසයින් කම්පැනි එක මචං සීන් එක හයි නොෂික් නොෂික් පුතන් සීන් සුසියා රෑන් ගන්න නැත්නම් ගේම් එක ලැබුණාට අද ලයිව් එක හොඳට තියෙනවා බං අවුලක් නැහැ කියලා දිනා අපේ අපේ රටේ දැන් දෙය අගී කරපන් කියලා දෙන දන්නවනේ ආර්පොයි රුසියා පුරා ටිකක් දැන් මම කියලා ආදරේ නැත්නම් මේක කිනක් ගාමු කියලා දිනා අපි අනිවාර්යයෙන් බලනවා කියලා දිනා පුරා පුරාට AW හම්බිලා චිකනක් ගාපන් දෙයියෝ ඒ සාපුක්ලු ආදරේ සුදුහස්පත් කරන්න හොඳ එකක් දෙයක් කිව්වම උන්ට මාර්ලු දෙයි කෙනෙක් ඒ වුණාට ඒ වුණාට ෆෝන් කැටගරි මේ වෙබ්සයිට් එකේ ගිහලා හොයන්නේ මචං ස්ටෙප් මද ස්ටෙප් සිස්ටර් ඌවා තමයි හොයන්නේ කොල්ලෝ ගිහිල්ලා ඔබ එපි මැසේජ් බලන්නේ නැහනේ මට වෙලාවක් තිබෙන්නේ නැහැ අද ට්‍රිප් එකක් ගියා බලන්න ගන්න අනිවාර්යෙන්ම ලයිව් එකට ලයික් එකක් දාන්න බොයිස් අනිවාර්යෙන් හෙට ඉඳලා ආයෙ පොලිටි එකට ලයිව් එක දෙනවා හෙට යනවා තකාණියක් කොළඹ යනවා හෙට ලයිව් එක හොඳට හෙට ඉඳලා ලයිව් එක හොඳට දාන්න ඕනේ ඉඳලා හෙට ඉඳලා තකාණියක් හෙට කොළඹ යනවා කැප්චර් කාඩ් එකයි තව තව අඩුමු කුඩුමු ටිකක් තියෙනවා ගන්න එරි ගන්න හෙට තකාණියක් යනවා හෙට ලයිට් එක කොල්ලෝ ටික දෙට්ටක් ආවෝ හරි බං එලා දැම්ම තුන්දෙනෙට ආ ෆ්‍රීස් බං මේ අඩේ මට ගානව බං අඩෝ මාව ෆ්‍රීස් වෙනව බං ගහන්න බෑ බං ලැග් බං මාවත් ෆ්‍රීස් මාවත් ෆ්‍රීස් මම දන්නේ නැහැ මම දන්නේ නැහැ ලොකුනට බං ඉබ පින් එක ස්ටේබල් නැහැ පින් එක දුවනවා මගේ පින් එක අවුලක් නැහැ මගේ පින් අවුල් මාව ඉර වෙනව ගන්න බැරි මම ලයිව් චැට් එක ෆෝන් එකට දාගන්න විදිහක් මම බලන්නම් ෆෝන් එකට ලයිව් චැට් එක දාගන්න බොයිස් එතකොට මට ස්ට්‍රීම් ලැබ් මේකෙන් අයින් කරන්න පුළුවන් මොබ් ක්‍රෂ් ඩෝල් පී කියද බං පින් කියද එක වෙලාවක නෑ එක මේකක නෑ එක උඩ යනවා පල්ල යනවා ඒ හින්දා අමාරුයි ගහන්න මං උඹට දැම්මා බං අයියෝ සාපඩ ඉන්න දැන් බැලුවොත් එහෙම ඔක දැන් බලන්න දැන් කෙල්ලි කව එඩිට් කරලානේ මේ මචං ඒ අර ඉස්සෙල් ලයිව් දැම්මා මේ ලයිව් එකක් දැම්මා ඒ ලයිව් එකේ මචං මට
ලැප්පකෙන් ඔප්ලස් එක ලයිව් සෙට් එක අයින් කරලා ප්ලේ කරපම් බොරා අදට විතරක් අවුලක් නැහැ කියලා තියෙනවා මට ක්‍රෝම් එකක් චුට්ටක් අයින් කරගත්ත නම් බොයිස් පොඩ්ඩක් ඔයි කතා කරපම් ඔයි රෙද්ද බයිලා ගහනවා මෙතන ඉඳගෙන ඇහෙන්නේ නැද්ද මයික් එක අවුල් කරගෙන නෑ නෑ මූට කියන්නේ දුඩටද ඇයි සිරාවට සිගිතියාද සිරාවට සිගෝකයි සිගිතියාතල් දින්නේ බා මයික් එක ඕෆ් කරගන්න ඕබ සරෙන් සරේට මයික් එක ඕෆ් කරගන්න ඕබ ඔස්කාගේ හැදද ජම්බු ගහෙන් වැහිලාද මොකදලාද අපරණ ඉතින් නැගින්න වැඩි බා හරි බං එල මේ පාලයන් කතා කරන්න හිතෙන් නෑ ගුලක් රූබරා ලයිව් චැට් එක අයින් කරලා ප්ලේ කරන් අතර නැත්තම් දාන්න නෑ කියලා අවුලක් නෑ අපි චැට් එක බලන්නම් කියලා දිනවා අනේ උඩ පින් එක ඇරිලා මයික් ඔන් කරන් What the fuck? මගේ ආයේ කන අවුල්. කටාරින් නැද්ද? සබ් කරන්න තව සතියක්වත් බලන්න ඕන ගයිස්. හරි බා. ඒනාට ලයිව් එක දවස් ගන්න බලන්න සෙට් එකක් නෑ නෑ කාගේ රික්වෙස්ට් ගන්නෑ මචං ඔයා දැකලා ඇති මගේ ෆලෝවර්ස් කීයක් ඉන්නවද කියලා 1500 ගණක් ඉන්නවා මගේ ෆලෝවර්ස් මං කාවත් ඇක්සෙප්ට් කරන්නේ නෑ එක්කෙනෙක් එහෙම ලොකුයි බොඩි කියලා කවුරුත් නෑ කාවත් අපිට ලොකු නෑ බොක්ක ඔය කාවත් ලොකු නෑ බොක්ක අපි පොඩි මිනිස්සු ලිස්ට් ෆුල් හින්දා ඊ දිස් ෆුල් හින්දා කවද ඇක්සෙප්ට් කරගන්න විදිය නැත්නම් නැත්නම් හැමෝම ඇක්සෙප්ට් කරගන්නවා මගේ Facebook enemies ahead හතක් පරණයි පොඩි කාලේ ඉඳන් හිටපු කට්ටිය එහෙම ඉන්නවා 4700 ගණක් ඉන්නවා ඔය ඔක්කොම ඇක්සෙප්ට් කරන්න ගියොත් ඔක්කොම ෆිල් වෙලා මට 5000න් පස්සේ මම දන්නේ කෙනෙක්වත් ඇඩ් කරගන්න බැරි වෙන හින්දා තමයි කවද ඇක්සෙප්ට් කරන්න නැතුව තියන්නේ නැත්නම් යා ඇක්සෙප්ට් කරා රියැක්ෂන් ඒ නෑ කියලා මැරෙන්න හදන හින්දා තමයි ඒක මුකුත් කරන්නේ නැතුව ඔහොම තියෙන්නේ. තු වෙන මොකක් වල ලොකු කමක් පාත් එහෙම මොකක්වත් නෙමෙයි. ඉඩ නෑ. කුළුන් කෑමක් ගහලා මේ ගේම් එක දිලා තියෙන එකයි Facebook එකලා තියෙන එක. එතකොට ඇහෙන්නේ නැහැ නේ බයික බක් සක්සෙල් නම්. මේ ඇස්සේ මේ මගුල AC ලබ්බ මගුල වැඩ නෑ බං අප්පිරියයි බං ඉන්නද රස්නේ. මාරන අරුන් ප්ලේයර්ස් තමයි මට ඉතින් රෂ් එකට ආවද ඉතින් ගහන්න බෑ මොරාද මෙහි ආව නැත්තත් එබීකින් තමයි ඉන්නේ දන්නවනේ පොක්කිද ආදරේ PC space මොනවද PC space මචන් නයිට් බෝඩ් දායි ඔල්ලෝ YouTube එකට යන්න මට මෙහි එවිටි පස්සේ නා බොරා එක්සැම්බම් මං පුළුවන් හැම වෙලාවෙම ලයිව් බලන කිදන් නෝටි හාල් 800 ආදරෙන් මචං ලයිව් නොබල ඉඳා කො ඩවුන් නෑනේ එන්නෝනේ එන්නෝනේ තපම් වෙස්ට් එකක් තියනවා දාගත්තා අඩෝ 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 ලුකා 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 ලුකාට දාලා හරි අවු ගන්න බුල අවු ගන්න බුල චැට් එක අයින් කරන්න පුරා එහෙනම් නෝදසින් දැනුම ලබා ගන්න subscribe කරන්න කොළඹ ගිහිල්ලා මොනවද ගේන්නේ බං capture card එක ගෙනල්ලා මං stream PC එකෙන් දෙනවා මචං මගේ අර NDI tool එකෙන් අවුල් මචං NDI tool එකෙන් මේ මේ විකට ගත්තදි කේස් වගේ එකක් යනවා. ඉතින් කැප්චර් කාඩ් එකක් ගෙනල්ලා කෙලින්ම ස්ට්‍රීම් PC එකකින් මට කරා යකි. මලව තියෙනවා තව ලැප් ටොප් ලක්ෂාන් ස්පෑම් කරන්න එපා. සම්මෙන් ට්‍රයි කරන්න එපා. මම අයින් කරන්න වෙනව නැත්තම්. 5 පොයින්ට් නැද්ද මං කාගාවක්? බින්දුවයි මාගාව. දෙන්න මං දෙන්න.
Thank you so much for the shots, Mashana. It means a lot. Enemies ahead! Enemies ahead! Lucia, five point this year coming. I got supplies! Magazine. Move player gun with any Bahaladin. Ammo again. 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 I got supplies. Oh, the spam karanne kunwar pe kiyanne pa masha man yawa time out karaya vinadi pahakin ida. Pasi hello masha. Omalayama rusiya. Pol kalayama. Ah. Hai sir, shali ka. Maine jo bug karna tha pura na hai maine jo bug karana. I got supplies. I got supplies. Russia collected a make umbrella, Marisanga, Boragi. Boragi came down with live at our friend. Thank you so much, Masha. Thank you so much for the support, Masha. I am not going to be able to get a message. මේ ඩිස්ප්ලේ එක මචං කිසිම අවුලක් නැතුව මට ගත්තාගේ අනිත් මැෂින් එකට. ඒ කියන්නේ ලැප් එකට. දැන් මේක වෙලා දින් මචං මේ DI tool කියන එකෙන් මචං ගත්තාම හලෝ කොහමද? මගේ සවුන්ඩ් අල් අවුල යනවා, ග්‍රැෆික් අවුල යනවා. ආව අරු. මුසියා මේක නැගපහ. මුසියා මේක නැගපහ දෙන්න යා. ඔක ෆියුල් තත් එක කොහොමද මුසියා? මේක නැ අරගෙන ෆියුල් නැහැ. ඔය ජනකා දෙකක් නැව. මයික් කරාම ලැජින්නේ ඇයි? ලේ කරන්න බෑ. ඒකනම් ගන්න නැහැ කොල්ලෝ. ඉමේජ් පුර ආදරේකින් ආදරේ බක්කර් කවින් ගහ මට ඉලයි. Irada Rusi Borai Mumbai Samai Ba Rusi Borai Mumbai Samai Adare Mata Oba Umbala Denna Ge Ewa Mala Thank you so much man Umbala Umba Madine Nadde Mata Madine Thiya Mata Sama Girl Kenek Nadde Pena Mata Sama Aurudu Vishai Inna Na Sekkala Denna Mata Ittala Vat Nae Ittala Ma Rasta Vak Pat Nae Mata Rasta Vak Thiya Mata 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 ඔරා ෆෑන් එකක්වත් දාපන් ඌබා ගින්ද වැරු ඉන්නේ දෙම්බිලා ඉන්නේ ෆෑන් එක දාන්න බරයි වෑන්ඩෝ දැන් මුත්තේ මෙතන සද්ද වැඩි මචං නෑ PUBG ප්ලේ කරන්නේ උබලාගේ මැසේජ් බලලා thank you so much friend නෑ ප්ලේ කරන්නේ ඉතින් මැසේජ් බලලා හරියන්නේ ප්ලේයා තුනයි බොක් කළා හයි රුසි හයි රවිෂා හලෝ මචං ඌඩා මගේ එකට නම් එන්න එපා මම ඉස්සල්ලා වැඩන එක මගේ ඌඩා ඒකට නම් එන්න එපා ප්ලේ මේව ගාලා මරනවා මුව එදා ප්ලේයර් මම ප්ලේයර් හතරක් ගැහුවා හරිද බා ප්ලේයර් හතරටම ආවා බා අද නම් ගහනවා සිරාවට මද කොක්ටේල් දෙයක් ගහනවා මේ 20ක් ගියත් කමන්නේ මෙරිට් 20ක් ගියත් කමන්නේ ඔය ඉස්සලා වැටෙන්නේ මගේ එක මේ දින
වරෙන් වරෙන් අද කොක්ටේල් තුනක් අරන් ඇවිල්ලා දිනේ වරෙන් දැන් enemies ahead මේ ස්කෝප් එකක් නැද බං උගාට ආනයක් ගේනවද කරුණා කරලා උඹ හිර වෙලාද හරි බං ලූට් කරලා වරෙන් නෙඩ් එකක් දාන්නද අන්න තව ප්ලේයර් එකක් තියෙනවා මේක ගත්තේ නැද්ද කවුරුත් අපි මේ මැෂින් ගන්නක් තියෙනවා රුස්ස මේ මේ මැෂින් ගන්නක් තියෙනවා මට ආවා මටයක් ආවා මේ 2 එකක් තියෙනවා නම් දීපල්ලා මං මේ 4 එකක් දෙන්න අපෝ තියාගෙන නොක් නොක් දෙන්නේද තුන් දෙනෙක්ද නොක් උන්ගේ ඉල් නයිස් බා අම්මෝ ලයිව් චැට් එපා බං ගේම් ප්ලේ එක සුපිරියටම ගේන්න බොරා කොහමද වේකල් ස්කින් එක ගත්තේ මේක මචං මේ රීජන් එක මාරු කරා මචං කටාර වෙල්ට හැබැයි මම මචං VPN පාවිච්චි කරේ නැහැ account එකේ තියෙන බයට මම අපේ කොමාට මචං මගේ account එකේ මේ email password දීලා තමයි මචං මම ඉල්ල ගත්තේ මේක ඌට කියලා මා රීජන් එක වෙනස් කරලා ඌ තමයි මම මෙහෙන් UC ධර්ම account එකට ඌ අර ගත්තා මචං ඉන්ද කවුරු හරි VPN දානවා නම් මචං චුට්ටක් බලාගෙන දාන්න 2 එකක් තිබෙන්නේ නැද්ද බං මුංගාව යා පුරි ගේම බං අඩෝ ගායක නම් පට්ටෝයි සල්ලි කියලා දෙන ආදරේ ජීවිත ප්‍රේ දෙන ආදරේ ලොකෝ චින්ද අපෝ බොරයි කටහඬ මේකෙන් ආදී ඔකේ ඔක රෝදයක් නෙමෙයි කියා. ඔකෙත් ෆියුල් නෑ මං හිතන්නේ බණ්ඩි උඩ. ලොක්තේ. ඉස්සරහගේ ID එක දෙන්න බැරිද? ID කියලා ටයිප් කරනවා තමයි ID එකේ. පත්තා කියනවා නියමයි ප්‍රොෆයිල් එක ප්‍රොමල්. බොරා එකපාරම ලයිව් එක හිර වෙනවා බං. ඒ ලයිව් එක හිර වෙන්නේ නෑ බං. මාව හිර වෙන්නේ බං. අරුෂ AWF ඉන්නේ ගත්තේ කොහෙන්ද ඒක ගොඩක් අල්ලගෙන ඉත බෝ එකනේ ගහන ඕවා අය ඉෂ්‍යමන් ඉත අපි මීටප් එකක් කියමුකෝ ඉත් කලි කියෝ මචං මීටප් එක කියේ මොකද ටූර්නමන්ට් එකක් කරනවා ඔයගොල්ලන්ට ලක ලකම February 22 තනි කරම PUBG Mobile ඒක ඔයගොල්ලන්ට 1 million prize pool එකක් කියන්නේ මචං ටූර්නමන්ට් එක ඉත ඒකට ඔයගොල්ලන්ට සෙට් කරලා මොබයිල් එක කරනවා ඒගොල්ලන්ට පාර්ටිසිපේට් කරන්න පුළුවන් වාහනයක් දෙනවා වම් පැත්තේ කන්දුඩ ටීම් එක represent කරන ගම දෙක්ස්ට් ලයින් අපි ඉදාට එනවායි ස්ටුඩියෝ එකද 22 වෙනදා උලන්න ඉදාට දෙන්න පුළුවන් ටීම් ඒකයි පොකිල වාර කරගෙන පොඩා PUBG YouTube එකේ මාසන් ගන්නේ Facebook එකේ ඉන්නේ ඉතියා මම යනවා කියලා පස්සේ reset එක මොෂන් ආයි විස්කිය මේ ඉස්සරහ වාහනයක් තියෙනවා මම වාහනයක් තියෙනවා ඉස්සරහ අන්දුල මේ මරියම් හරි බං ඇයි දෙනවද ID කියලා ටයිප් කරනවා විදිහ නම් ID කියලා ආ ඩ්‍රොප් එක අප්පා
රෙඩ් බස් මං ගන්න වාහනේ මොකද දන්නවද මාව නැත්තම් පිස්සෙනවා බස් වලට ඉතින් හයි මට අපේ ටී හලෝ ෆ්‍රෙන්ඩ් අදපුරාට මල පැනලා නේ ඈ කුරුකියට බයවෝ අඩේ මට මල බැලලා මේ බල බංගු මෙච්චර හොඳට අඩේ වාහනේතර වාහනේතර රුසියන්න බා උඩත් ඉන්නවා රුසියන්න බා උඩ ඉන්නවා අලවා මේ අම්මට සිරි වුණා මා ෆ්‍රීස් බං මට ෆ්‍රීස් මා ෆ්‍රීස් මම චුට්ටක් මේ බලන්නම් මේකකින් දාගන්න පුළුවන් දෙයක් අම්මෝ හැක් බං උ අනේ අම්මේ දෙකයි වැදුනේ බං අල්ලපන් මට කිල්ලයක් ආවා වෙන් හරි ස්මෝක් එකක් දානවාක බොරාගේ පෙට්ටියට ඩුඩා AWM එකක් තියෙනවා හැක් නම් ඉතින් ඒක ගහන්න කියලා ගහයි උඹට ඒ යන්න අරු දිය වෙනවා අරු දිය වෙනවා මම බලන්න බොයිස් ලයිව් චැට් එක ගන්න මගේ ෆෝන් එකට එහෙම උනොත් එහෙම ගොඩේ කොට ආ මට මේක ගත්ත හැකි මේ ලැප් එක අරගෙන තියාගන්නද නා ඉතින් කියවගමුද රුසි බලන් ඉන්නේ කොම් රූම් නැද්ද රුස් නැවම සමුදු රුස් නැ කරා රුස් අට රුසිය thank you so much friend කීබෝඩ් එකේ පා යන්න හිට මම දියෝදයක් එදා උඹලා දෙන්න විලේ IPD එකෙන් ගියා ඉතනවන්න ගන්න ජය වේවා රුසියෙන් thank you so much ඉන්ටර්නෙට් කේබල් එක ගන්න නෑ මම බොන් සි හාඩ් ඩිස්ක් එකේ තියෙන නෑ DJ baby ko DJ baby rat එක තියෙන පටල thank you so much level 68 අව මම පුරා රුසිය ඔයාගේ ID එක දෙන්නකො ID එක ටයිප් කරන්න ෆ්‍රෙන්ඩ් ID එක පොප් අප් වෙනවා i5 එකක් ඇදිද ඉක්විටර් එක ගන්න අපෝද
බොක්ක හයි මචං සවුන් ඉල එකක් ගියයි බා මගේ ඒව නෑ ෆ්‍රෙන් ගොන් ගන්න දෙන්නවා ඊළමයි නැද්ද සවුන් පිටාම දැන් ඉබන් නේද අලු Lucy PC performance can have i7 8 gen 12 GB RAM 1050 4GB PJ. Lanka is set kar ganne kohomada e kiyanne e9 gaming hello machan DJ channel ekak thiyena do machan DJ kela search kar Lucy malli hondinda o machan sundar ganne kohomada lagena ayyo malage ekak gana wage අන්දගොල මේ පාසල තින්නේ රාමිතිය දෙන්න කතා කරපන් දෙන්නේ කයිඩි යන්නේ අද රිසර්ච් එන්න ඔප්ලේ කරන්නේ නැද්ද හරි බං එල ඕකේ ඕකේ Excellent work. අදරන් ටිකක් නූබ් වගේ මොන නූබ් දෙයක් ගහන්න බෑ මැෂින් එක දිර වෙනවා ඉදරි ඉන්න ගෙදර නයිස් බෝ හඩේ හරිද පුරා අපි බලමු මචං දැන් මම මේ ටෙක්නෝ නැද්ද බං මචං ඕක වෛරස් එකක් කියලා තියෙනවා පුරාගේ ලයිව් එකත් ලස්සනයි කියලා දෙනවා ඔක අයින් කරපන් කියලා දෙනවා මොකද්ද බං ඕමන් නම් කරන්න වෙනවා මගෙත් උනා කියලා දෙනවා ওই මැච් එක බලන්න ඕක අයින් කරාම් බං මොකද්ද මොකද්ද අයින් කරන්නේ කියන්නේ ඩුඩට කතා කරන්න පුළුවන් අපිදීන් කතා කරන්න පේන්නේ නෑ යකු සිරාවට ලයිව් එක මේ පේන්නේ මට form up on me ලයිව් එකේ උඹලට ලයිව් එකෙන් බලන්න ඕනේ මගේ ගේම් ප්ලේ නෙමෙයි අද බලපියම් අද ලයිව් එක හොඳට යනවා මාව බග් වෙනවා
මාව ලැග් වෙනවා. මට පක් වෙනවද? අයින් කරන්න කිවි උඹ මොකක්ද එකක් හැදුවා එතකොට පේන්නේ නැහැ 99. ඩිස්ක් ක්ලීන් අප් කරන ඩිස්ක් ඩිෆෙන් කරපම් පුරා උලක් නැහැ ලයිව් එක උලක් නැහැ පුරා පුරා ඔක RAM එක යනවා බං. ෂුවර් කියන්නේ. පුරා ඔක RAM එක උලක් නැහැ. ලුකා සිංගල් දාලා ගන්න බෑ යකෝ. AWM පාරක් දෙයි උඹට. යකෝ උට සිංගල් ගැවුවා නා උට කෙලින්න තිබ්බා. එනිමියක් දා පරුසියර්. රුසියා බොටෙක් ඉන්නේ දන AWM එක තියන් ඉන්න. ලයිව් එක වෙනා බරා ඉස්සෙල්ලා අර මොකක්ද වින්ඩෝ එකක් ඕපන් කරන්නේ මේ ටයිම් එකේ දාපු කමෙන්ට් බං ඔවසිරාට. කලින් මෙනු එකක් ඕපන් වුණා ඒකට කියන්නේ මු. දවල් ලයිව් එකේදී කියලා සෙට් කරනවා මගදී කො ෆෝන් එකෙන් ගේම් ගන්නවද නෑ මචං ෆෝන් එකෙන් හරි ගිහලා ලංකාවේ සෙට් එකක් නයිස් වා ලංකාවේ බයි ඩියුට් බක් ලොබි මං තනියම ඉදී තොර ඔයාගේ ලයිව් එක පාරක දෙන ආදරේ බොර ආදර ආ වෙනකම් ලයිව් දාන්න බෑනේ හිට යනවනේ එක අවුලක් නැහැ මචං මගේ යාළුවෙක් ඉන්නවා මේ එහෙම අවුලක් නැහැ බං වාහනේ ගැන ප්‍රශ්නයක් නැහැ ඒ අය ආර අය අවුලක් මගේ බොක්කක් තමයි බෝල් දාගෙන ඉන්න යම්බ උඩ පැනපු විදිහ නම් පහර ඌ වෙනකොට වාහනේ හදයන් නැහැ බං උඩ බැලු පිටිය නම් පහරලු පැනලු මම ඉතින් ඩියුඩ උඩ පැනලාද කොහෙද අර මේ වෙකි උඩට ඒ වගේ මඩුවේ හරන තව එකයි බං ඉන්නේ අදනම් පුරා මුනේ මාරු මුදු වෙනුම නැහැ පොඩි කෙක් වගේ අදා ඉන්ස්ටාග්‍රෑම් අටක් කට ලම්මෝ සාද සිරාවට ආදරේ මේ බොරුද බං මේ අපි උන් දන්නේ මුරුන කඩ ගලස් කරලා කතා කරන්නේ මම YouTube channel එකක් කරනවා කියලා මරි ආදරේ ඕ 1 member is come අන්න membership කෙනෙක් ඇවිල්ලා අලුතෙන් බ්‍රෝ බලමු කවුද බෝකේ බලමු unknown group එක කතා කරන්නේ අදීප ගේමින් තැන්කියු මචං අපේ මෙම්බර්ෂිප් එක කරන් තියෙනවා අදීප ආදරේ මචං ආදරේ ඕ නායක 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 රුසිය නායක අයිනි දාගින වම්පතේම රුසිය වම්පතේම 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 නායක ඉන්නේ නායක ඉන්නේ අර අර යමන් ලුකා ඉන්න තැන එහා පැත්තේ තාපේ තාපේ වේහවුස් එකේ මැද්දේ තාපේ වේහවුස් එකේ මැද්දේ ගෑල් ඉන්නේ අර මාත් කිල් පහක් ගහලා නේ බා ඇටි ඇටි පට කොමුද ගන්නෙ membership කියලා තියෙනවා ලංකාවේ කෙනෙක් නම් මචං දාන්න වෙනවා VPN එකක් දාලා ඒක US දාන්න වෙනවා මචං පිටරට ඉන්න කෙනෙක්ට නම් membership එක නිකම්ම ගන්න පුළුවන් ගොළුව සමග chicken නෑ නෑ රිසියෝ බයි ආදරේ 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 සෙට් එකම් බයි my friend ಅದರಿ ಲುಕ ಅದರಿ ಹೆಟ್ಟಿಮು ಕೌರ್ ನೆದ ಬನ್ ಟೀಜಿ ಲ ಕೌರ್ ತಾತಲಿ ಕೇಗಲ ಗಹನ್ನ ಪುರ ಐನದ ಮವ ಹೆನ್ನದ್ದ ರುಸಿ ಹೆನ್ನದ್ದ ಮೇರ ಕೌರ್ ಶಿಹಾ ಹೆನೋದ ಶಿಹಾ ಮವ ಹೆನೋದ ಅವ ಹೆನ್ನದ್ದ ಯ ಹೆನ್ನದ್ದ ಹಾಯ್ ಹಾಯ್ ಮವ ಹೆನೋದ
දෙයෝ ටික බොරා SLT 5 දුස් කරන්නේ නැහැ මචං මොබිටල් 4G මචං බොරාට දැන් ගේමින් රීස්ටෝර් කරලා දාලා බලපන් මොකක්ද බම් මෙම්බර්ෂිප් සීන් එකේ එතකොට මචං ඔයාලව මේ හයිලයිට් වෙලා පේනවා මගේ ලයිව් චැට් එකේ ටෙක්නෝකෝ ටෙක්නෝ මචං ලයිව් ඇති මචං ඌවද ලයිව් ඇති දුවර ඉන්දියාවේ සෙට් එකත් එන්නේ සෙල්ලම් කරන්නේ ලයිව් එක ඉතින් මේ අද ඌ ඒ සෙට් එකත් එක සෙල්ලම් කරනවා ඇති අඩු මෙම්බර්ෂිප් දෙකක් පෙන්වන්න ඕන ආදීප මට ඒ ගමන හා අප්ග්‍රේඩ් කළා ආදරේ මචං ආදීප ආදරේ ආදරේ මට දෙයක් වෙනවා හරි බචා මේක අප්ග්‍රේඩ් කරලා බං ආදීප ඒ කියන්නේ එයා සපෝර්ට් කෙනෙක් ඉදිරියට ඒ කියන්නේ මගේ ඉන්නේ මිස්ටර් බ්‍රෝ ෆැමිලි නිකම් මෙම්බර්ෂිප් එක ගන්න එක ඊට පස්සේ මචං සපෝර්ට් ඊට පස්සේ මචං ස්පොන්සර්ලා ඉන්නේ කලින් මැච් එක බැක් එක බග් එක බග්ද බැක්ද ඇයි බං උඹ කෑ ගහන්නේ කවුද බං කෑ ගහන්නේ ආයි පුරා කියලා දෙන පොඩි එක අරන් මොනාද කරන්න පුළුවා ඒක නම් මචං හයිලයිට් ඩාග් ඩීමන් මැරලාද නෑ නෑ ඔයාගේ ෆෝන් මෙම්බර් ෆෝන් නම්බර් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා අද මොකක්ද පුරා බග් වෙලා වගේ මේ මගේ මචං එකම PC එකකින් අද දෙන්නේ මගේ ලැප් එකෙන් දෙන්න බෑ මේ NDI ටූල් එකේ මොකක් හරි අවුලක් ඉතින් මේ අද මම මාරම කට්ටක් කන්නේ ලැප් එක තියන් ඉන්නවා මෙතනින් චැට් කියවන්න ඩිස්ප්ලේ අර මගේ එකම මැෂින් එකෙන් ඩිස්ප්ලේ එකක් දාන් ඉන්නවා තව එකක් බොරා ලයිව් එක බලද්දී ඩේටා කැප් වෙන නිසා ඩයලොග් වීඩියෝ බ්ලාස්ටර් එක දාගෙන ආදරේ මචං බොරා මෙම්බර්ෂිප් එක ගන්න කෝටි 3ක් යනවා සිරාවට හරි වගේල බොරා ඉරංගල විතර සෙල්ලම් කරන ඕ මචං මං ඉරංගල විතර ඩබල් ඇහෙනවා කියලා තියෙනවා හරි මචං මම ලයිව් එක දාන් හිටියේ මේ මට ලයිව් එක පේන්නේ මේ මොකක් හරි අවුලක් තියෙනවා කියලා බලන්න දැන් හරි ඔය ආදීප දාන ඉමෝට් මචං දාන්න පුළුවන් අපේ මෙම්බර්ෂිප් එක ගත්ත කෙනෙක්ට විතරයි ඉතින් ඒ ඊට පස්සේ ඔයාලව හයිලයිට් පෙන්න ඔයාලට බැජ් එකක් හම් වෙනවා ලයිව් චැට් එකේ බොරා උඹට ගේමින් ස්ටුඩියෝ එකක් තියෙනවා දන්නේ නැහැ මචං නැහැ බොරා ID කෝනේ බං කියලා තියෙනවා ID එක ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා බොරායි මෙම්බර්ෂිප් එක එකපාරක් ගත්තම ඒක මචං ඒක මාසෙ මාසෙට රිනිව් වෙනවා මචං බොරා මාත් ගන්නවා ලබන මාසෙ මෙම්බර්ෂිප් කියලා තියෙනවා ගවේෂ සාර්ථක මචං PUBG ගේම් එකේ ID එක දීපන්කෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා අනික ID එක කියලා ටයිප් කරාම මචං නයිට්බොට් දායි ID එක අද නයිට්බොට් නැද්ද ලෝඩ් වෙන මෙච්චර යන්නේ මොකෝ ඩේටා අනේ වන්දබ බොරා රුසිය මැච් එක දාලා සිරාවට රුසිය මැච් එක දාන්නේ කොහොමද මං යන්නේ නැතුව අඩු මාව ලෝඩ් වෙන්නේ නැහැ නේ බා ලක් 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 ලක්
මට පුදුම හදිස්සියක් තියෙනවා. ඇයි දන්නේ බා? මට හිතනොත් මං හිතනම් මැෂින් එකත් අරයි යන්නේ නැනෝට එක්කේට ගිහිලා චුට්ටක් මේ කොඩක් කියලා මොකක් හරි කරන්න පුළුවන් දෙයක් තියෙනවා කියලා චුට්ටක් බලනවා. මගේ අතේ හෙට ලොකු සල්ලියක් නැහැ අතේ. ඉතින් මේ try එකක් දීලා බලනවා මේ PC එක මචං පොඩ්ඩක් upgrade කරන්න වගේ බලනවා. මගේ අතේ එච්චර ලොකු සල්ලියක් නැහැ හෙට. try කරලා බලමු. මම මැරනවා බං. මාව අතුරටද කොහෙද යහුවෙලා? රංගද තਿੱත් වෙලා තියෙන්නේ. බලන්න බලන්න. මරපා සුසියා මරපා ඔක මරපා ඔක මරලා දාපා ඊතර ඔක එළියට එනවා මරපා ඔකවත් ඔකවත් මරපා අයියෝ මැරුවේ නෑනේ ඇවිල්ලා මුන්නේ මුං එයාකෝ අපරාධයකෝ මගේ මේවා මුට කඩි කුලප් පොඩි මරපම් මුං බොරා ලයිව් එක බලනන් ඉන්නකොට අපිට ඒ ලයිව් එකේම කලින් ටිකට බලන්න බැරිද අපිට ඔරා අමාරුවෙන් ගෙන ලයිව් එක ලයික් කර යමු බොක් කළා කියලා තිනා නැනෝටෙක් නම් ඉනේ බං උඹ බයිකොල ට්‍රයි සයිට් එක පොඩ්ඩක් බලපන් ඒකට යන්නේ නැහැ බොක් එච්චර සල්ලි නෑ මගේ අතේ මගේ අතේත් ලොකු සල්ලියක් නෑ 30ක් විතර තියෙන්නේට බලමු මං යන්නේ මගේ මේන් මගේ ප්‍රධාන දේ හිට යන්නේ මං මේ මේවයක් ගන්න මගා මචන් ලැබ් තියෙනවා මචන් ඉතින් මේ ලැබ් තිබ්බට මේ ලැබ්වෙල පම්බෝ මේ ගැස්වේ නැද්ද කාලින් අපි හෙට අනිද සෙට් වෙනවනේ බොක්ක හුරේ හුරේ මුල් තව එකයි ඉන්නේ මරපන් මුවන් මරපන් මුවන් මරපන් රුසියා මු අඩෝ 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 ප්ලේයර් මුවන් මරපන් යකෝ අර රුසියා විතරයිනේ රුසියා දූසනේ වෙන්නේ ඩඩ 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 රේ රුසියා ලැක් රුසියා ලැක් රුසියා ලැක් ඉත් ද කිං membership ගත්ත එක්කෙනෙක් මම බලන්නම් මචං කවුද නවින් නවින් විදුරංග thank you මචං VPN එක දාලා ගන්න පුළුවන් කියලා තිනවා ආදරේ මචං නවින් thank you මචං thank you මචං membership එකට පිළිගන්න අපේ පවුලට Mr. Bro family එකට
මැරෙන්නේ නැහැ පරයා. හුයන්නත්ද බං මුට මැරලෙන්න වැඩද තනීම ගහන්නේ වරෙන් හුයන්නු ඩොනේෂන් ලින්ක් එක දාපම් කියලා තියෙනවා ඩොනේෂන් ලින්ක් එක මම දාන්නම් මචෝ හුත්තෝ එළියට වරෙන් යකෝ එළියට වරෙන් ගෝ මම මේ ලයිව් එකක් දාන්නේ ලොබියට නෙවෙයි එළියට වරෙන් සෙල්ලම් කරන්න ඉතින් මැරලා වරෙන් උඹ විතරක් ඉන්නේ වරෙන් වරෙන් ඔව් ඔව් මැරලා වරෙන් ඔයා අපේ අතව අංක ආදර වෙනුවේ මැරලා ඉන්න පොක්ක වරෙන් වරෙන් එන්නකම් වරෙන් දුවපන් ලුසිය එනවා දුවපන් බ්ලක් මැජික් කැප්චර් කාඩ් එකක් ගනින් බොරා 12 වෙන්නේ කොහෙද මචං ගන්න තියෙන්නේ මට ගන්න තියෙන තැනක් ඕනේ ට්‍රෝබෝ වීපෙන් බොරා මාත් ගියා බං හෙට සෙට් එකම කියලා දෙන ආදරේ මචං මට හෙට දවල්ට දාන්න හම්බෙන්නේ නැහැ මචං මම හෙට කැප්චර් කාඩ් එක ගන්න නිසා කොළඹ යනවා හින්දා නිකන් හෙට දවල්ට මට ලයිව් දාන්න හම්බෙන්නේ නැහැ ඇයි රුසියා ඉස්සර ලයිව් එක දැම්මේ බා එන්න ගහනවා යකෝ මේ ලයිව් වල මැච් එක දැම්මේ bring up voice chat බොලුවත් එක්ක වාසිද ආ හෙනොද බම්මාවේ හයයි කියලා හයි බොක්ක බ්ලැක් මැජික් කප්ට කරගෙන පුරා 12 වෙන්නේ යුනිටි එකේ සිරාවට මට ෆයර් හිට් මචං පුළුවන් නම් තරහ නැතුව මචං මේ මට පුළුවන් නම් මගේ Facebook page එකට message එකක් දාපන් කොල්ලෝ මිස්ටර් බ්‍රෝ කියලා තියෙන්නේ මට කඩේ නම දාපන් මං ගිහලා බලන්නම් මචං බොක් Hello friend Hi Hi Book ලංකන් කොල්ලෝ බ්‍රෝ එහෙම දවල් ගහ මැච් එකේ අවසාන ටීම් එක මතකද බන්නේ නැහැ මචං උට හැයෙනවා යුනිටි ක්ලාස් එක ගියා දිහරි බං හිට බලන්න මචං ෆෝන් වල වඩා PC වල පින් එක හොඳයි නේද එහෙම එකක් නැහැ මචං කනෙක්ෂන් එක අවුල දෙක තම 90 තමයි බලපාන්නේ උඩින් එනවා උඩින් එනවා උඩින් එනවා නදී බක්ින්ද ආටෝ පිස්තල්ලෙන් බයිසන් එකෙන් ගැහුවා බං මේ හුයන්න හරියන්නේ නැහැ බං ගහන්න බෑ බං ලැග් වෙනවා ආදරිදරා ඔක ඉතින් වහපන් එනවා
බොරිය බොයිස් එන ඉතින් මම ලයිව් එක ඉන්නවා පොයිස් බොරු මේව දාන් සෙල්ලම් කරලා බෑ මම මැරෙනවනේ මේ මම හෙට මම සෙල්ලම් කරන්න මූත් එක අදලු මොනාද රුකියගේ ලයිව් එක පැත්තට යන්න මේ ලයිව් එක ඉන්නවා මට මේව සෙල්ලම් කරන්න බෑ මම ඉස්සරහ ඉගෙන අම්බාණේකට ගාද්දී මේ මිස්ලට ගහන්න බෑ මේ එක දාන්න ලයිව් එකක් හෙට චැප්ටර් කාඩ් එක අරන් හෙට සුපිරිම ලයිව් එකක් දාන්න පොරොන්දු වෙනවා හෙට මම මොන ලෝකෙන් හරි හෙට කොයි මොන ලෝකෙන් ගිහිල්ලා හරි මේ ලයිව් එක දාන්න එනයි ඉතින් මම ලයිව් එක ගින් කරා නම් බොයිස් ගිල්ලේ නම් හැමෝටම ආදරෙයි මෙච්චරලා බලන් හිටපු හැමෝටම ආදරෙයි පැලෙන්න ඔය පේනවනේ මට ගහන්න බෑ එහෙනම් ගියා හැමෝටම ආදරෙයි ජය වේවා